ඉතින් ඔන්න අද 18 වෙනි එපිසෝඩ් එක අරගෙන ආවා. හරි මම දන්නවා ඔයාලා ගොඩක්ම කුතුහලයෙන් තමයි ඇත්තේ මේ එපිසෝඩ් එකේ මොනවා වෙයිද කියලා. මොකද ඉතින් කලින් එපිසෝඩ් එක අවසානට අපේ බැරි ඇත්ත දැනගන්නවා සහ නෝරව පයිප්ලයින් එකේ හිර කරනවා. හරි ඉතින් වැඩි කතාවක් ඕනේ අපි ඉක්මනටම යමු අද එපිසෝඩ් එකට. මගේ නම් බැරි එලන්. මම තමයි දැන් ජීවිතේ අතර ඉන්න වේගවත්ම කෙනා. පිටිත ලෝකෙට මම සාමාන්‍ය අපරාධ පරීක්ෂකයෙක්. ඒත් ස්ටාර්ලැබ් එකේ යාළුවොත් එක්ක වෙලා මම අපරාධ වලට එරෙහිව සටන් කරනවා. අනාගතයෙන් ආපු මගේ දුව නෝරා වර්තමානයේ විනාශ කිරීමත් එක්ක හිතපොත් නැති කරදර ගොඩකට අපිට මුහුණ දෙන්නලා තියෙනවා. ඒත් ඉතින් ඒ හැම දෙයක්ම නවත්තන්න තරම් වේගවත් කෙනෙක් ඉන්නේ මම විතරයි. මම තමයි ෆ්ලෑෂ්. හරි ඉතින් මේ එපිසෝඩ් එක පටන් ගන්නෙම කලින් එපිසෝඩ් එක ඉවර වුණු තැන ඉඳලමයි. ඉතින් මේ වෙලාවේ බැරි සහ අයිරිස් නෝරා ගැන කතා කර කර ඉන්නවා. ඉතින් මේ වෙලාවේ අයිරිස් බැරිට කියනවා බැරි මේ අහන්න. මොන දේ වුණත් නෝරා කියන්නේ අපේම දුව කියලා. ඒත් ඉතින් බැරි නම් ගොඩක් තරහින් තමයි ඉන්නේ නෝරාට මෙච්චර කාලයක් ඉයබෝඩ් ටෝන් ගැන හංගපු එකට. මොකද නෝරා හොඳටම දන්නවා රිවර්ස් ෆ්ලෑෂ් තමයි බැරිගේ අම්මවත් මරලා දැම්මේ කියලා. ඉතින් අයිරිස් කියනවා ඔව් ඒ වුණාට අපි දන්නේ නැහැ අඩුම තරමේ අයියා ඉයබෝඩ් ටෝන් එක එකතු වෙලා වැඩ කරන්නේ කියලාවත්. ඉතින් මේ අතරේ අපේ අයිරිස් ෂර්ලොක් එක්ක නම් ගොඩක්ම තරහින් තමයි ඉන්නේ. මොකද එයා කරේ හොඳ දෙයක් වුණත් එයා ඒ කරපු විදිය නම් සම්පූර්ණයෙන්ම වැරදි නිසා. ඉතින් මේ වෙලාවේ සිසිලුත් කොහොම හරි අපේ බැරිට පැහැදිලි කරන්න උත්සාහ කරනවා එයාටත් නෝරා ගැන දැනෙන දේ. ඉතින් සිසිල් කියනවා මට තේරෙනවා නෝරා මේ කිසි දෙයක් කරේ අපිව අමාරුවේ දාන නෙවෙයි. මොකද මට මෙතනින්දි දැනෙනවා නෝරා කොච්චර දුකින්ද ඉන්නේ කියලා. ඉතින් ඒත් එක්කම ජෝ අහනවා මෙච්චර කාලයක් ගත වෙලත් ඔයාට කවදාවත්ම තේරුන්නේ නැද්ද නෝරා අපෙන් මොන හරි දෙයක් හංගනවා කියලා. ඉතින් ඒත් එකම සිසිල් උත්තර දෙනවා නෑ කවදාවත්ම නෑ කියලා. ඉතින් ඒත් එකම සිස්කෝ කියනවා මෙහාන්න තෝන් කියන්නේ බොරු කරන්න තනිකරම උපන් හපනෙක්. ඉතින් ඒ නිසා එයා යාගේ කපටිකන් ටිකක් අපේ නෝරටත් කියලා දෙන්නේ නැති කියලා. ඉතින් ඊට පස්සේ කේට්ලන් කියනවා ඔව් ඒක වෙන්නත් පුළුවන් හැබැයි ඒ වගේම නොවෙන්නත් පුළුවන් කියලා. ඉතින් ඊට පස්සේ රැල්ෆ් කියනවා හරි අපිට හැම දෙයක්ම හොයාගන්න විදියක් තියෙනවා කියලා. ඉතින් මෙයා මේ කියන්නේ නෝරාගේ දිනපොත ගැන. ඉතින් ඊට පස්සේ අපේ බැරි කොල්ල කියනවා හරි එහෙනම් ඒක මුලින් ඉඳන් කියවන්න පටන් ගන්න කියලා. හරි ඉතින් ඒත් එක්කම තමන්ගේ වැඩට පරක්කු වෙලා දුවන ගමන් ඉන්න නෝරාව පෙන්නනවා. හරියට සීසන් 1 එකේ එපිසෝඩ් 1 එකේ අපේ බැරි දිව්වා වගේ. ඔව් ඉතින් අපිට මේ පෙන්නන්නේ අපේ රැල්ෆ් කියවන නෝරාගේ දිනපොත. ඉතින් අපේ බැරි කැප්ටන් සිං වගේ නෝරා කැප්ටන් තමයි කැප්ටන් කර්ටිස් කියලා කෙනෙක්. ඉතින් ඊට පස්සේ මෙතනට නෝරා එයාගේ තාත්තා වගේම පරක්කු වෙන්න හේතු ගොඩාරියක් කියාගෙන යනවා. ඉතින් ඊට පස්සේ නෝරා කොහොම හරි මේ අපරාධය වෙලා තියෙන ට්‍රක් එකට යනවා සහ ඉතින් මේ වෙලාවේ නෝරා හොයා ගන්නවා බෙන්සින් මෙතනෝල් සහ හැලෝතේන් තමයි හොරකම් කරලා තියෙන්නේ කියලා. ඉතින් මේ වෙදි තාක්ෂණය නම් ගොඩාක්ම දියුණු වෙලා. ඉතින් ඒ වගේම බැරි වගේ තමයි අපේ නෝරත් මේ වැඩේට ගොඩක්ම දක්ෂයි. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ ලියා කියන නෝරාගේ හොඳම යාළුවව. ඉතින් මෙයත් නෝරා වගේම විද්‍යාව සහ තාක්ෂණය ගැන ගොඩක්ම දක්ෂ කෙනෙක්. ඉතින් මේ වෙලාවේ නෝරා කිව්වත් මේ වැඩේ අනිවාර්යයෙන්ම ස්පීස්ට් කෙනෙක්ගේ වැඩක් කියලා මෙයාගේ යාළුවා ලියා නම් ඒක විශ්වාස කරන්නේ නැහැ. මොකද සෙන්ට්‍රල් සිටි එකේ අවසානටම ස්පීස්ට් කෙනෙක්ව දැක්කේ දැන් දශක ගණනාවකට කලින් හින්දා. ඉතින් ඒ වගේම නෝරා මේ වෙද්දි කාටවත්ම විසඳන්න බැරි වුණු සිකේඩගේ ප්‍රශ්නය විසඳන්න උත්සාහ කරන ගමන් තමයි ඉන්නේ. ඉතින් මේ වෙලාවේ නෝරා එතනින් ගත්ත කැමරාවක සටහන් වුණ වීඩියෝ ක්ලිප් එකක සුදු පාට එළියක් දකින්න පුළුවන් වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ ස්ටාර්ලැබ් එකේ ෆ්ලෑෂ් මියුසියම් එකේ ඉන්න අපේ නෝරාව. ඉතින් මේ වෙලාවේ අයිරිස් මට කොච්චර කෝල් කරත් මම කෝල් එකක්වත් ආන්සර් කරන්න නැහැ. ඉතින් ඊට පස්සේ මෙතන ඉන්න මිනිස්සෙක් මේ හැම දෙයක්ම වාට කියලා එතනින් යන්න යනවා. ඉතින් මේ මිනිස්සයවත් පොඩ්ඩක් මතක තියාගන්න. ඉතින් ඊට පස්සේ ෆ්ලෑෂ් මියුසියම් එකේ අනවුන්ස්මන්ට් එකනොත් කියනවා නෝරා වෙස් ටැලන්ට් ඔයාගේ අම්මගේ කෝල් ආන්සර් කරන්න කියලා. ඉතින් ඊට පස්සේ නෝරා අයිරිස් එක කතා කරනවා සහ නෝරා කියනවා මල් ලොකු විමර්ශනයකට නිසා තමයි මට කෝල්ස් ආන්සර් කරන්න බැරි වුණේ කියලා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ ඔලින්ස් කියන ලැබ් එකට යන නෝරා සහ ලියාව. ඉතින් මෙයාලා මේ වෙලාවේ ડોක්ටර් බ්‍රවුන්නිට් කියලා කෙනෙක්ව හම්බෙන්නවා සහ මෙයාගෙන් හොරකම් කරපු කෙමිකල්ස් ගැන විස්තර වගේක් අහනවා. ඉතින් ඒත් එක්කම මෙතනට එන සුදු පාට ස්පීස්ට් කෙනෙක් ડોක්ටර් බ්‍රවුන්නිට්වත් මරලා දානවා. ඉතින් මේ ස්පීස්ට් නෝරාට එයාව හඳුන්වලා දෙන්නේ වේගයට අධිපති දෙවියෝ කියලා. එහෙමත් නැත්නම් the god of speed කියලා. ඔව් ඉතින් මේ හැම ස්පීස්ටම එහෙම කියාගෙන තමයි එන්නේ නා.
ඉතින් ඊට පස්සේ මේ ස්පීස්ට නෝරට එයාගේ වේගකුණකින් පහර දීලා මෙතනින් පැනලා යනවා. ඉතින් ඒ වගේම මේ වෙලාවේ නෝරගේ ඇඟෙන් එන පොඩි විදුලියක් නිසා ලියාගේ අතත් තුවාල වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්වන්නේ හොස්පිටල් එකේ ඉන්න නෝර සහ ලියාව. ඉතින් ලියාට නම් හරිම පුදුමයි මෙච්චර දෙයක් වෙලා නෝරා කලින් හිටියටත් වැඩිය හොඳට ඉන්න එක ගැන. ඉතින් ඒ වගේම ලියා මේ වෙලාවේ ડોක්ටර්ස්ලා නෝරට සිහිය ගන්න වෙලාවේ හම්බුණ එයාගේ ඇඟ ඇතුලේ තිබුණ පොඩි ලෝහ කෑල්ලක් වගේ දෙයක් නෝරට දීලා කියනවා ඔයාගේ ඇඟ ඇතුලෙන් තමයි මේක හම්බෙලා තියෙන්නේ කියලා. ඉතින් ඊට පස්සේ මේ වෙලාවේ අර ලෝහ කොටස ලියාගේ තින් වැටෙනවා සහ ඒක අපේ නෝරට ස්ලෝ මෝෂන් පේන්න පටන් ගන්නවා. ඉතින් ඊට පස්සේ අපේ නෝර කොහම හරි අල්ල ගන්නවා සහ එයාට එයාගේ වේගය පාලනය කරගන්න බැරුව ගිහින් ඒ ළඟ තිබුණ ට්‍රක්යක් ඇතුළට වීසි වෙනවා. ඉතින් ඊට පස්සේ නෝරගේ අත වයිබ්‍රේට් වෙන්නත් පටන් ගන්නවා. ඉතින් ඊට පස්සේ ලියා සහ නෝර දැනගන්නවා අපේ නෝරත් ස්පීස්ට් කෙනෙක් කියලා. ඒ වගේම මේ දින තීරණය කරනවා මෙයාට මේ බලය ලැබුණ විදිය ගැන හොයාගන්නකම් මේක කාටවත් කියන්නේ නෑ කියලා. ඉතින් ඒත් එක්කම බැංකු මංකොල්ලයක් සිදු වෙනවා සහ අපේ නෝරා ඒ හොරාව නවත්තන්න කියලා හිතාගෙන එතනට ගියා. එයා එතන වැඩ ටික තවත් අවුල් කරන නිසා ඒ හොරත් එතනින් පැනලා යනවා. ඉතින් ඊට පස්සේ මේ වෙච්ච දේ ගැන අපේ නෝරා ටිකක් අවුලෙන් තමයි ඉන්නේ. ඒ වගේම මෙයාලා තීරණය කරනවා CCPD එක මේ ස්පීස්ට හොයාගන්න කලින් මේ දෙන්න එකතු වෙලා මේ නරක ස්පීස්ටව අල්ල ගන්න ඕන කියලා. ඉතින් ඊට පස්සේ ලියා අහනවා ඔයා එක් කොහොමද කරන්න හිතන් ඉන්නේ කියලා. ඉතින් ඊට පස්සේ නෝරා කියනවා මං මේ දේවල් ගැන දන්න කෙනෙක්ගෙන්ම අහන්න ඕන කියලා. ඉතින් ඊට පස්සේ නෝරා මෙහි ප්‍රිසන් එකේ හිර කරලා ඉන්න හිරකාරයෙක්ව හම්බ වෙන්න යනවා. ඉතින් මෙයා වෙන කවුරුවත් නෙවෙයි අපේ ඉයර්බෝඩ් ටෝන්. එහෙම නැත්නම් රිවර්ස් ෆ්ලෑෂ්. ඉතින් මේ වෙලාවේ නෝරා දැක්ක ගමන්ම රිවර්ස් ෆ්ලෑෂ්ට තේරෙනවා නෝරත් ස්පීස්ට කෙනෙක් කියලා. මොකද එයාගේ සපත්තු දෙක අලුත් උනත් ඒකේ අඩිය ඉරිලා. ඒ වගේම එයාගේ කම්මුල් දෙක ටිකක් පිච්චිලා වගේ තමයි තියෙන්නේ. ඉතින් මේ දේවල් වෙන්නේ ස්පීස්ට කෙනෙක් දුවනකොට විතරයි. ඉතින් මේ වෙලාවේ නෝරා රිවර්ස් ෆ්ලෑෂ්ගෙන් අහනවා ස්පීස්ට කෙනෙක්ව නවත්තන්නේ කොහොමද කියලා. ඒත් ඉතින් ඒත් එක්කම නෝරා කාලේ ඉවර වෙන නිසා ඉතින් ඔෆිසර් කෙනෙක් නෝරාව එක්කගෙන යනවා. ඉතින් ඊට පස්සේ මෙතන ප්‍රධානිය වගේ ඉන්න කෙනා දැන් පසුත වෙන කාලය කියලා රිවර්ස් ෆ්ලෑෂ්ට දඬුවම් කරන්න පටන් ගන්නවා. ඉතින් මේක එළියේ ඉන්න නෝරාත් බලාගෙන තමයි ඉන්නේ. ඉතින් ඊට පස්සේ නෝරා එමත් එයාගේ යාළුවා හම්බෙන්න එනවා සහ ලියා මේ වෙලාවේ කියනවා මම මේ කියන්න දේ අහලා කලබල වෙන්න එපා. ඉතින් මම හොයාගත්තා මේ චිප් එක මීට අවුරුදු 25කට කලින් ස්ටාර්ලැබ් එකෙන්ම හදලා තියෙන්නේ නෝරාගේ වේගය අඩපණ කරන්න. ඉතින් මේ දේ අහනවත් එක්කම නෝරා තේරුම් ගන්නවා එයාට වේගය ලැබුණේ කෝඩ් ස්පීඩ් එයාට පහර දුන්නෙන් පස්සේ නෙවෙයි. පොඩි කාලේ ඉඳලම එයා ස්පීස්ට් කෙනෙක් කියලා. ඉතින් ඒ වගේම මේ වෙලාවේ නෝරාට තේරුම් යනවා මෙච්චර කාලයක් මෙයාගේ මේ බලය ගැන මෙයාගෙන් හංගලා තියාගන්න ඕන නිසා අයිරිස්ම තමයි මේ චිප් එක මෙයාගේ ඇඟට ඇතුල් කරේ කියලා. ඉතින් මේත් එක්කම නෝරාට අයිරිස් ගැන තිබෙන විශ්වාසය සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවා. ඒත් ඉතින් නෝරා මේ වෙලාවේ කියනවා අඩුම තරමේ මට තාමත් මගේ ජීවිතේ විශ්වාස කරන්න පුළුවන් එක්කෙනෙක් හරි ඉන්නවා කියලා. ඉතින් ඒ තමයි මෙයාගේ හොඳම යාළුවා ලියා. ඉතින් ඒ වගේම මේ වෙලාවේ නෝරාට තේරෙනවා ගෝඩ් ස්පීඩ් හොරකම් කරපු කෙමිකල්ස් ටික කෙනෙක්ගේ වේගය වැඩි කරන්න තමයි පාවිච්චි කරන්න කියලා. ඉතින් ඊට පස්සේ ලියා සහ නෝරා එන්නේ ස්ටැග් ඉන්ඩස්ට්‍රීස් කියන ලැබ් එකකට. ඉතින් මේ වෙද්දි ගෝඩ් ස්පීඩ් එයාගේ වේගය වැඩි කරගන්න අවශ්‍ය කරන කෙමිකල්ස් තුනෙන් කෙමිකල් දෙකක්ම හොයාගෙන තියෙනවා සහ මේ තුන්වෙනි කෙමිකල් එක හොයන්න මෙයා ඉන්නේ ස්ටැග් ඉන්ඩස්ට්‍රීස් වල නිසා. එයා එන්න කලින් මේ කෙමිකල් එක විනාශ කළා දාන්න තමයි මේ දෙන්න මෙතනට ඇවිල්ලා තියෙන්නේ. ඒත් එක්ක මෙතන ගෝඩ් ස්පීඩ් කියනවා ඔය කෙමිකල් එක මගේ කියලා. ඉතින් ඊට පස්සේ ගෝඩ් ස්පීඩ් නෝරාගේ පස්සෙන් පන්නන අතරේ ලියා උත්සාහ කරනවා කොහොම හරි මේ කෙමිකල් එක දාලා තියෙන බැරල් එක ඇරලා මේ කෙමිකල් එක වාෂ්ප කරලා දාන්න. ඒත් ඉතින් මේ වෙලාවේ නෝරාට පැත්තට උසින පාරක් ගහලා ගෝඩ් ස්පීඩ් එයාගේ අත වයිබ්‍රේට් කරලා නෝරාගේ ඇස් ඉස්සරහාම එයාගේ හොඳම යාළුවා ලියාව මරලා දානවා. ඉතින් ඔන්න ඔය විදියට නෝරාට විශ්වාස කරන්න පුළුවන් කියලා කෙනෙක් හිටපු අවසාන කෙනාවත් එයාට නැති වෙනවා. ඉතින් මේ වෙලාවේ ෆ්ලෑෂ් ටීම් එකත් තේරුම් ගන්නවා නෝරාට ඒ අවස්ථාව මොන වගේද දැනෙන්නේ නැත්තේ කියලා. ඔව් ඉතින් අමතක කරන්න එපා අපි මේ බලාගෙන ඉන්නේ රැල්ෆ් කියවන නෝරාගේ දිනපොත දිහා. ඉතින් මේ වෙලාවේ අයිරිස් කියනවා නෝරාත් මට මං හොඳ කෙනෙක් කියලා ඔප්පු කරන්න තවත් අවස්ථාවක් දුන්නා. ඉතින් මේක විතරයි අපිට යවණයෙන් කරන්න පුළුවන් එකම දේ කියලා අයිරිස් නෝරාව ආයමත් එක්කගෙන එනවා. ඉතින් මේ වෙලාවේ අයිරිස් නෝරාට කියනවා මම මේ ගන්න තීරණය ගැන මට පසුතැවෙන්න ඉඩ තියන්න එපා කියලා.
ඉතින් ඊට පස්සේ අයිරිස් නෝරට අවස්ථාවක් දෙනවා සිද්ධ වෙච්ච හැම දෙයක්ම එයාලට පැහැදිලි කරන්න. ඉතින් ඊට පස්සේ අපිට හැමත් පෙන්නන්නේ නෝරව හම්බෙන්න ඉන අනාගතේ ඉන්න අයිරිස්ව. ඉතින් ඊට පස්සේ අයිරිස් ආති නෝරගෙන් ඔයා හොඳින්ද කියලා නෝර කියනවා මං නම් හිතන්නේ අකුණක් වදින එක එච්චර වේදනාකාරී කියලා. මොකද දැනටමත් තමන්ගේ නහර තුලින් අකුණක් ගමන් කරනවා නම්. ඔහු ඉතින් ඊට පස්සේ එකපාරටම එයාගේ වේගය පාවිච්චි කරලා අයිරිස් කිට්ටුටෙන් නෝර අහනවා මේ චිප් එක දැකලා පුරුදුයිද කියලා. ඉතින් ඊට පස්සේ නෝර අයිරිස්ට කියනවා ඔයා මගේ මුළු ජීවිත කාලෙම මට බොරු කරා කියලා. ඒත් ඉතින් අයිරිස් මේලා පැහැදිලි කරන්න උත්සාහ කරනවා එයා මේ හැම දෙයක්ම කරේ නෝරව ආරක්ෂා කරන්න කියලා. ඉතින් ඒ වගේම මට දැනටමත් ගොඩක් දේවල් නැති වෙලයි තියෙන්නේ. ඒ නිසා මට ඔයාවත් නැති කරගන්න බෑ කියලා. ඉතින් ඊට පස්සේ නෝරා හරි දැන් ඔයා හැම කරගත්තා කියලා මෙතනින් යන්න යනවා. ඉතින් ඊට පස්සේ නෝරව හම්බෙන්නේ න එයාගේ CSI කැප්ටන් කියනවා ලියාගේ මරණයට සම්බන්ධ ඕගස්ට් හාර්ට් කියලා කෙනෙක්. ඒ වගේම එයා මර්කරි ලැබ් එකේ වැඩ කරපු කෙනෙක් කියලා. ඉතින් මේ මිනිස්සයා තමයි අර වෙලාවේ කලින් ෆ්ලෑෂ් මියුසියම් එකේදී අපේ නෝරට හම්බ වුණේ. ඉතින් මේ වෙලාවේ ආයමත් ෆ්ලෑෂ් මියුසියම් එකට නෝර තේරුම් ගන්නවා සූම් වගේම මේ ගෝඩ් ස්පීඩ් කියන මිනිස්සයත් වෙලොසිටි 9 එක පාවිච්චි කරනවා කියලා. ඉතින් ඒ වගේම ගෝඩ් ස්පීඩ් මේ වෙලාවේ හදන්න උත්සාහ කරන්නේ තමාට නොමැරි ජීවත් වෙන්න පුළුවන් විදිය සහ වේගයත් පාවිච්චි කරන්න පුළුවන් විදිහේ අලුත්ම වෙලොසිටි 9 එකක්. ඉතින් ඒකට තමයි මෙයා මේ කෙමිකල්ස් තුන හොයන්නේ. ඉතින් ඒත් එක්කම නෝර ආයමත් ප්‍රිසන් එකේ ඉන්න රිවර්ස් ෆ්ලෑෂ්ව හම්බ වෙන්න යනවා. ඉතින් මේ වෙලාවේ නෝර ඇහුවත් කොහොමද ස්පීස්ට් කෙනෙක්ව නවත්තන්නේ කියලා රිවර්ස් ෆ්ලෑෂ් කියනවා මට වටේ කියලා දෙන්න බෑ කරුණාකර මෙතනින් යන්න කියලා. ඉතින් ඊට පස්සේ ගාඩ් ලැබිලා නෝරව එක්ක යනවා සහ ආයමත් රිවර්ස් ෆ්ලෑෂ් නෝරට කතා කරනවා. ඉතින් ඊට පස්සේ අපිට පෙන්නන්නේ රිවර්ස් ෆ්ලෑෂ්ගේ උපදෙස් අනුව ලැබ් එකකට ඇවිල්ලා බයෝමෙට්‍රික් කන්වර්ට් එකක් හොයමින් ඉන්න නෝරව. ඒත් එක්ක මෙතනට ගෝඩ් ස්පීඩ් එනවා සහ එයා කියනවා ඕක මගේ කියලා. එහෙනම් ඉතින් ඇවිල්ලා ගන්නවා කියලා නෝරා එයාගේ වේගය පාවිච්චි කරලා ගෝඩ් ස්පීඩ් මෙටාමාන්චෝක් වගේ දෙයක් දානවත් එක්කම එයාගේ වේගය නැති වෙලා යනවා. ඒත් ඉතින් ඒ වෙලාවේ එයා ගාව තියෙන තවත් වෙලොසිටි 9 එකක් ඉන්ජෙක්ට් කරගන්න මේ මිනිස්සයා නෝරාගේ පස්සෙන් පන්නන්න පටන් ගන්නවා. ඉතින් ඊට පස්සේ කොහොම හරි රිවර්ස් ෆ්ලෑෂ්ගේ උපදෙස් අනුව අපේ නෝරාට ගෝඩ් ස්පීඩ් පරාද කරලා දාන්න පුළුවන් වෙනවා. ඉතින් ඊට පස්සේ ආයමත් රිවර්ස් ෆ්ලෑෂ් කවට යන නෝරා කියනවා මං එයාව CCPD එකට බාර දුන්නා කියලා. ඉතින් ඒ වගේම මට තව ගොඩක් දේවල් ඉගෙන ගන්නත් තියෙනවා නේද? ඉතින් ඒ නිසා ඔයාට මාව පුහුණු කරන්න පුළුවන්ද කියලා අහනවා. ඒත් ඉතින් මේ වෙලාවේ රිවර්ස් ෆ්ලෑෂ් කියනවා මට පුහුණු කරන්න බෑ ඒකට වෙලාවක් නෑ කියලා. මොකද මගේ මේ පෘථිවිය ඉන්න කාලය අවසන් වෙන ගමන් තමයි තියෙන්නේ කියලා. ඒත් ඉතින් මේ වෙලාවේ නෝරා කියනවා අනේ තෝන් කරුණා කරලා මට උදව් කරන්න කියලා. මොකද මගේ ජීවිතේ විශ්වාස කරන්න පුළුවන් කෙනෙකුට කියලා ඉන්නෙත් ඔයා විතරයි කියලා. ඉතින් ඊට පස්සේ රිවර්ස් ෆ්ලෑෂ්ගේ උපදෙස් අනුව අපේ නෝරා කොහොම හරි ස්ටාර් ලැබ් එකේ තියෙන ගිඩියන්ගේ රූම් එක හොයා ගන්නවා. ඉතින් නෝරට නම් මේකද තියෙන දේවල් දැකලා පිස්සු වගේ. ඉතින් ඊට පස්සේ නෝරා ගිඩියන් එක්ක කතා කරනවා සහ ඒ වෙලාවේ ගිඩියන් නෝරගෙන් අහනවා ඔයාගේ තාත්තා අතුරුදහන් වෙන්න කලින් ඔයාට තියලා ගිහපු මැසේජ් එක මම දැන් ප්ලේ කරන්නද කියලා. ඉතින් මේ වෙලාවේ බැරි කියනවා නෝරා මන් දන්නේ මට තව කොච්චර වෙලාවක් තියෙනවද කියලා. ඒත් ඉතින් අනිවාර්යෙන්ම මම මේ වීඩියෝ එක බලනවා කියන්නේ ඔයාටත් මට වගේ බලයන් තියෙනවා කියන එක. ඒත් ඉතින් මට සමා වෙන්න. මොකද මට වටේ බලය පාවිච්චි කරන්න කියලා දෙන්න බැරි වෙන එකට. ඒ වගේම මතක තියාගන්න මම හැමදාමත් ඔයාට සහ අයිරිස්ට ගොඩාක්ම ආදරෙයි කියලා. ඉතින් මේ මැසේජ් එක දකින්න නෝරට නම් ඒක දරා ගන්න අමාරු වෙනවා. ඉතින් ඊට පස්සේ නෝර බැරිට කියනවා තාත්තේ මට ඕනුනේ ඔයාව දකින්න විතරයි කියලා. ඉතින් ඒ වගේම ඒ දේ කරන විදිය කියලා දෙන්න කෙනෙක්ට හිටියෙත් තෝන් විතරයි කියලා. ඉතින් ඒ වගේම සිකේරගේ ප්‍රශ්නේ හරි ගස්සන එකත් නෝරගෙම අදහසක් කියලා මේ වෙලාවේ නෝරා බැරිලට කියනවා. ඉතින් ඊට පස්සේ බැරි කියනවා මට ටික වෙලාවක් නෝරත් එක්ක තනියම කතා කරන්න ඕන කියලා. ඉතින් ඊට පස්සේ බැරි නෝරගෙන් අහනවා ඔයා කී පාරක් තෝන් ගාවට ගියාද කියලා. ඉතින් ඊට පස්සේ නෝර උත්තර දෙනවා එන්ලයිට්මන්ට් එකෙන් පස්සේ 5 පාරක් 6 පාරක් වගේ ගියා කියලා. ඉතින් බැරි කියනවා ඔව් මට තේරෙනවා ඔයාට මාව දකින්න ඕන වුණා. ඒ වුණාට තෝන් තමයි මගේ අම්මා මැරුවේ කියලා දැනගෙන ඔයා එයා ගාවට ගියා නේද කියලා. ඉතින් ඔයාට උදව් කරන්න කට්ටිය ඉද්දිත් ඔයා ආයෙමත් එයා ගාවටමයි ගියේ. ඒ වගේම අපිට කොච්චර බොරු කිව්වද? ඉතින් ඊට පස්සේ බැරි කියනවා මං තවදුරටත් ඔයාව විශ්වාස කරන්නේ නැහැ කියලා. ඉතින් ඊට පස්සේ බැරි නෝරව ස්ටාර් ලැබ් එකේ එළියට එක්කන් ඇවිල්ලා
නෝරට ආයමත් ගෙදර යන්න කියලා කියනවා. ඉතින් ඒ වගේම බැරි කියනවා ඔය ආයමත් ටයිම් ට්‍රැවල් කරන්න උත්සාහ කරොත් මට ඒක අනිවාර්යෙන්ම ස්පීඩ් පෝස් එක හරහා දැනෙනවා කියලා. ඉතින් ඊට පස්සේ බැරි නෝරට සමුදීලා මෙතනින් යන්න යනවා. ඉතින් ඊට පස්සේ එපිසෝඩ් එක අවසානටම බැරි ඊබෝඩ් තෝන්න හම්බෙන්නවා සහ තෝන්න අහනවා ඔයා එහෙනම් අවසානට හැම දෙයක්ම තේරුම් ගත්තද කියලා. ඉතින් ඊට පස්සේ බැරි තරයෙන් අහනවා තම්සේ උත්සාහ කරේ මගේ දුවව කොහොම හරි මගෙන් අරගන්නද කියලා. ඉතින් ඒත් එක්කම තෝන් කියනවා ඔයාට මේ කිසි දෙයකට නෝරට බනින්න බෑ බැරි. මොකද එයා උත්සාහ කරේ එයාගේ තාත්තත් එක්ක කාලය ගත කරන්න විතරයි කියලා. ඒ වගේම එයාගේ කිසිම වැරැද්දකුත් නෑ කියලා. ඉතින් ඒ වගේම කරුණා කරලා ඒක මැරෙන්න ඉන්න මිනිස්සෙක්ගේ අවසාන එල්ලීම් විදියට සලකන්න කියලා. ඉතින් ඊට පස්සේ බැරි කියනවා තම්සේ කොච්චර හිතන් හිටියත් තම්සේ අපිට වැඩිය බුද්ධිමත් කියලා අවසානට තම්සේ පරාද වුණා. ඉතින් ඒ වගේම තම්සේ ලබන සුදුසු දේ තම්සේට ලැබෙනවා කියලා අපේ බැරි මෙතනින් යන්න යනවා. ඉතින් ඒත් එක්කම අපිට ටයිමර් එක පෙන්නනවා සහ තවත් විනාඩි 10ක් විතරයි තෝන්ට ඉතුරු වෙලා තියෙන්නේ. හරි ඉතින් ඔන්න ඔය විදියට එපිසෝඩ් 18 එකත් ඉවර වෙනවා. ඉතින් ඔන්න ඔය විදියට අපි හිතපු නැති ගොඩාක් දේවල් මේ කතාවේ සිද්ධ වෙගෙන යනවා සහ අපිට තා බලන්න ඉතුරු වෙලා තියෙන්නේ එපිසෝඩ් 4ක් විතරයි. හරි එහෙනම් අපි ආයෙත් ඉක්මනටම ඊළඟ එපිසෝඩ් එකෙන්